මේ නම දෙනාව හඳුරාගෙන මේ කට්ටිය ගැන කියලා ඵලයට මුණ ගැස්සන්න කියලා කියන්නේ මේ පිල්ලයා. මේ අසාත්ම උලාන මේ පුද්ගල පිළිබඳ මිහිල්ල ඵලයට දෙන එකයි ඒ වෙනුවට ප්‍රතිඋපකාරය තමයි පිල්ලයන් එළියට යන එක. මේ පාස්කු ප්‍රහාරේ මහා මොලකාරේ ඵලයේ තමයි පැහැදිලිවම උතන හිටියේ වෙන කවුරුත් නෙවෙයි. මොකද ඵලයේ පණිවිඩයකුත් යවලා තියෙනවා රෝ එකට රෝ එකේ කෙනෙකුට රෝ එකේ කෙනා අහලා තියෙනවා මොකද්ද දැන් වෙන්නේ කියලා ආයි ඕල්සෝ වොච් ද සිටුේෂන් කියලා. මහින්ද රාජපක්ෂ මහත්තයා කියන්නේ බොහොම සිංහල බෞද්ධ නායකයෙක් නේ ආදිත් ධර්මපාල මහත්තයා. මහින්ද රාජපක්ෂ නොදෙන ගෝඨාභය රාජපක්ෂට අහින්නවත් බෑ. ශිරන්ති දන්නේ නැද්ද මොකද? ශිරන්ති දන්නේ. අපිට බැරිද අවිල්ලා මේ එංගලන්තයට ඇවිල්ලා නඩු දාලා යන්න. එහෙම නඩු දාන්න එනවා නම් channel 4 නාලිකාව වෙනේ මම කතා කරනවා මොකද? තුමා නේද channel 4 එකේ මේ වාර්තා වැඩසටහනට තොරතුරු? ඒක විශ්ද දෙනවා. රාජපක්ෂලා විතරමද මේකට වග කිව යුත්තෝ? දෙයියන්නේ නාමෙන් රාජපක්ෂලා දෙන ගුලි කණ්ඩෙපා. ඔය සිද්ධි සියල්ලට මිස්සෙල් මහිතන්නේ අනුරදිසා නායක කිව්වා දඩේම කරපු මිනිහා අර දඩේම කරේ තියාගෙන යනවා full face අයිබෝන් සුබ දවසක් මෑත ඉතිහාසයේ තුල ලංකාව ඇතුලේ සිද්ධ වෙච්ච දරුණුතම සිදු වෙච්ච කිව්වොත් වැරදි සිදු කරපු ධර්මතුම ඛේදවාචක හැටියට අපිට දක්වන්නට පුළුවන් පාස්කු වෙනදා ත්‍රස්ත ප්‍රහාරය බෝම්බ ප්‍රහාරය මේක බරපතල අනාවරණ රසක් එක්ක පහුගිය කාලයේ පුරාම රට ඇතුලේ කතාබහට ලක් වෙච්ච මාතෘකාවක් විශේෂයෙන්ම අවුරුදු 4කට කිට්ටු වෙලත් තවමත් ඒ කලේ කවුද මොනවද උනේ මේ පිළිබඳව කිසිම දෙයක් දැනගන්න මේ රටේ ජනතාවට අවස්ථාවක් හම්බෙලා නැහැ. නමුත් මේක නැවතත් කරලියට එනවා. ඊයේ දවසේදී channel 4 නාලිකාව එංගලන්තයේ channel 4 නාලිකාව මගින් යම් ප්‍රමාණයක අනාවරණයක් සිද්ධ කරනවා. මේ සිද්ධිය සම්බන්ධයෙන් මෙන්න මේ අය තමයි මහ මොලකරුවන් හැටියට අපිට දක්වන්න පුළුවන් වගේ එකක් පෙන්නලා. නමුත් මේ කතාන්දරය මීටත් වඩා වැඩියෙන් විග්‍රහ කරපු එක්තරා පුද්ගලයෙක් ඉන්නවා. ඔහු අපි හැමෝම දන්න පුද්ගලයෙක්, ඔබ දැකලා තියෙන පුද්ගලයෙක්. ඔහු ඉතාමත්ම විමර්ශනාත්මකව මේ සිද්ධිය පිළිබඳව ලෝකවාසීන්ව අපිව දැනුවත් කරමින් හිටියා. ඔහු තමයි අද අපි අපේ සාකච්ඡාවට සම්බන්ධ කරගන්නේ. හේතුව ඔහුත් එක්ක අපිට තියෙනවා මේ channel 4 ඒ වැඩසටහනට එහා ගියපු යම් විවරණයක් කරගන්නට. ශ්‍රී ලංකා පොලිසිය දේශපාලනයෙන් මුදවා ගැනීමේ ජාත්‍යන්තර සංවිධානයේ සභාපතිතුමන් අජිත් ධර්මපාල මහත්තයාද අපිත් එක්ක සම්බන්ධ වෙන්න. අයබෝන් අජිත් ධර්මපාල මහත්තයා. අයබෝන් මල්ලි. කොහොමද ඉතින් සැප සනීප සුවෙන් සනීපෙන් ඉන්නවද? අපි දැන් සනීපෙන් ඉන්නවා. මම හිතන්නේ ලංකාව මිනිස්සු ගැන හිතලා තමයි ඉතින් අපි ගොඩක් ගැන දුක් වෙන්නේ. මේකත් කියන්න ඕනේ මේ අජිත් ධර්මපාල මහත්තයා කරගෙන යනවා එක්තරා සමාජ මාධ්‍ය නාලිකාවක් YouTube නාලිකාවක් IODPP කියලා IODPP පොලිස් කියන නාලිකාව මේක මේ අපි subscribe කරන්න කියලා ඔබට කියන්නේ වෙන හේතුවක් නිසා නෙමෙයි ඔහුට ඇත්තටම උමනාවක් තියෙනවා මේ රටේ ජනතාවට ඇත්ත මොකද්ද කියලා පැහැදිලි කරලා දෙන්න. ඒ නිසා විශේෂයෙන්ම ඒකත් හොඳට මතක තියාගෙන අපි කතා බහට එකතු වෙමු. අජිත් ධර්මපාල මහත්තයා channel 4 නාලිකාව ඔන්න මේ විකාශය කරා පාස්කු ප්‍රහාරය පිළිබඳව යම් කතාන්දරයක් අපි දන්නේ නැහැ මේක ඇත්ත නැත්ත මොකද්ද කියලා. මේක ගැන අපිට අද දවසේ يعني ඊයේ දවසේ ওই සිද්ධිය වුණාට පස්සේ වැඩිපුරම අහන්න ලැබුණේ දේශපාලඥයින්ගෙන් තමයි මත විමසුම් අරමයි මෙහෙමයි කියලා කතාන්දර බොහෝමයක් කිව්වා. දැන් ඔබ ක්‍රයිම් ඒ කියන්නේ අපරාධ පිළිබඳ විශේෂඥයෙක්. ඔබ නිතරම ඒ පිළිබඳව හොඳ විමර්ශනාත්මකව අපිට පැහැදිලි කරලා දෙන පුද්ගලයෙක් නිසා තමයි අද අපි ඔබව හොයාගෙන ඉන්නේ. මොකද්ද මේ channel 4 කතාන්දරේ? ඇත්තනම channel 4 කතාන්දරයට ඉස්සෙල්ලා මම හිතන්නේ ලංකාවේ මමත් ඇතුළුව බොහෝ දෙනෙක් ගොඩාක් මාධ්‍යට කතා කරපු බොහෝ දෙනෙක් ওই කතාවම විවිධාකාරෙන් කිව්වා. ඒ අතරේ channel 4 නාලිකාවට ගිය අසත් මෞලානා පිළිබඳව ඇත්තටම මම තමයි ඉස්සෙල්ලම හෙලිකරේ රටට අසත් මෞලානා කියලා කෙනෙක් හිතානිද්දා මේ විදිහට කලෙලි බහිනවයි කියලා. ඉස්සෙල්ලම මේකෙදි channel 4 නාලිකාව දැන් මෙතන ලංකාවේ මිනිස්සුන්ගේ ප්‍රශ්නයක් තියෙනවා. මොකද
ඔය අද පාර්ලිමේන්තුවේ දේශපාලච්චෝ මම දැක්කා කතා කරනවා මේ මේ දෙන පණිවිඩේ නෙවෙයිනේ බලන්නේ පණිවිඩ කරුව ඇඳගෙන ඉන්න ඇඳුම දිහා තමයි බලන්නේ කලිසමක්ද ඇඳගෙන ඉන්නේ සරමක්ද කලිසමක් ඇඳගෙන හිටියනම් යුරෝපයේ සරමක් ඇඳගෙන හිටියනම් ඌ අපේ එකෙක් අන්න ඔය වගේ තමයි තියෙන්නේ දැන් අද ඔය කතා කරපු බොහෝ අය කතා කරේ channel 4 නාලිකාව කියන්නේ රට කියන්නේ ශ්‍රී ලාංකීය ජාතියේ නිකන් වෛරක්කාරයෙක් වගේ. නමුත් channel 4 නාලිකාව හෝ වෙන නාලිකාවක් ඇත්ත එලි කරනවා නම් ඒ මොකද්ද ඒකේ මේ කන්සන්ට් එක ඒකේ හරය ඒ දෙන පණිවිඩය මොකද්ද ඒ දෙන තොරතුරු මොකද්ද ඒකයි වටිනාකම. දැන් ඔය මොක පිළිබඳ මේ අජිත් මහත්තයා සාද යම් සාධාරණයකුත් තියෙනවනේ. කියන්නේ මේ රටේ ජනතාව පිතුවත් නැති විදියට 69 ලක්ෂයක්ම යම් ක්‍රියාන්විතයකට ඇඳුනානි. ඉතින් එහෙම අවස්ථාවක channel 4 පිළිබඳව උනත් ඒ ඇතිවෙච්ච මති මතාන්තර එක්ක මිනිස්සුන්ගේ හිතවල තාම තියෙනවා අර කැකෑරෙන කුණ. ඇත්තටම ලංකාවේ මිනිස්සු මේ මල්ලි හරීම අමුතුම ජාතියක්. ඒ අමුතු ජාතියක් බව ඔය දේශපාලච්චෝ දන්නවා. ඉතාම හොඳට විශේෂයෙන්ම රාජපක්ෂ පරම්පරාව දන්නවා. රාජපක්ෂ මහින්ද රාජපක්ෂ කියන්නේ ඔය ජනතාවගේ මේ හොඳට ගඳ සුවඳ දන්න මිනිස්සේ. ඒ හින්දා තමයි එයා එක එක පට්ටපල් බොරු සමාජගත කරන්නේ. දැන් මහින්ද විදුලි පුටුව ගැන කිව්වා. විදුලි පුටුවට ගෙනිච්චද? ගෙනියන්න බෑ කියලා කිව්ව රණිත්. නේ? දැන් එතකොට channel 4 එක හිටපු ගමන් ආවා. දැන් මේකෙදි ඇතිවෙච්ච දේ දීපු පණිවිඩය මොකක්ද? ඒක වැදගත්. මේ මොන channel 4 හරි වෙන දෙයක් හරි අපි හරි කවුරු හරි කියන දේ මොකද්ද? මොකද්ද මේ කියන්නේ? දැන් මම අහන්නේ ඇත්තටම channel 4 එකේ දැන් ඔය සිද්ධිය සම්බන්ධව ඔහු ඇත්තටම අසාද් මවුලානා කියන්නේ මේ අපරාධ විමර්ශකෙක් නෙමෙයි. ඔහුත් මේ අපරාධ ගොන්නේ හිටපු එක අපරාධ කරුවෙක්. ඔහුත් මේ මේ මේක ඇතුලේ හිටපු කෙනෙක්. මෙයා මේ මේ වෙන කෙනෙක් නෙමෙයි. මොකද එයා කාලාන්තරය තිස්සේ 2018 ඉඳන් ඔහු කියනවා 2018 ඉඳන් ඔහු සාරාණ එක දැන හඳුරාගත්තා මේ මේ කාලේ. එතකොට 2018 ඉඳන් පිල්ලියන් එක හිටියා. එතකොට මේ පුද්ගලයා පිළිබඳව ඇත්තට මම හොයාගෙන තියෙනවා සෑහෙන දේවල් විස්තර කවුද කියලා. ඉතින් මෙයා පිල්ලියන් එක හිටියා. පිල්ලියන් මහැමැති කාලේ හිටියා. පිල්ලියන් දැන් හොඳම උදාහරණය දැන් පිල්ලියන් අද පැමිණිල්ලක් දානවා පොලිසියට. මම හිතන්නේ CID ට ගිහලා පැමිණිල්ලක් දානවා පිල්ලියන්. ඉතින් මේව ඇත්තටම අපි දකින්නේ මම නම් දකින්නේ ඒක ඇත්තටම හරි විහිළුවක්. මොකද මේකේ ඒ මනුස්සයා කියපු දේ අසත් මවුලානා කියපු දේ වචනයක් වචනයක් පාසාම ස්ථිර වෙලා ඉවරයි. ඒ ස්ථිර වෙලා ඔබට අසත් මවුලානා කතා කරලා තියෙනවද ඒක අවස්ථාවක හරි? අසත් මවුලානා මයත් එක්ක කතා කරලා නැහැ. නමුත් මම කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ. දැන් ඔබ මේ ওই කියන කතාන්දරය දැන් ඔහු යම් දෙයක් සඳහන් කරනවනේ. මේක පිළිබඳව අපි දැක්කා සුරේෂ් ශලේ සම්බන්ධව කතා කරද්දිත් ඔහු මේ වෙනම channel 4 එකට යවනවා වார்த்தාවක් මේක මෙහෙම නෙමෙයි මේ තියෙන කරුණු අසත්‍යයි කියලා. ඒකත් ඒ වார்த்தාමේ වැඩසටහනෙම අවසානයේට ඇටච් කරලා තිබුණා එකතු කරලා තිබුණා. දැන් ඔබ හිතන්නේ අසත් මවුලානා මේ කිව්ව කතාන්දරය ඇත්තක්ද? මේක පැහැදිලි කරන්න. අසත් මවුලානේ කියපු හැම දෙයක්ම ඇත්ත. ඇත්ත කියලා කියන්නේ ඇත්ත කියලා කියන්න හොඳම දේ කෙනා තමයි හිටපු නීතිපති දප්පුලද ලිවේරා. දප්පුලද ලිවේරා කියනවා මේක පිටිපස්සේ කුමන්ත්‍රණයක් තිබ්බා. ඒ දප්පුලද ලිවේරා ඒ කියපු කුමන්ත්‍රණය තමයි අසාත් බවුලන මේ විස්තර ඇතුව මේක මේ මෙන්න මෙතනින් මෙතනින් මේක ගොනු වෙලා තියෙන කියලා එයා ඒක පෙන්නුවා. දප්පුලු ලිවේරා ඒක දන්නවනේ නීතිපතිනේ. දප්පුලු ලිවේරා උතෙන් ඈඳෙන්නේ කොහොමද දන්නවද? ඒක කොහොමද? ඔබ ඔබ පිළි දැන් ඔබට ප්‍රශ්නයක් නැද්ද? ඇයි මේ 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 හමුදා බුද්ධිය දැන් හමුදා බුද්ධියන්සේ ප්‍රධානය තමයි මේජර් ජෙනරල් සලේ. එතකොට මේජර් ජෙනරල් සලේ නෙමෙයි ওই කාලේ ශ්‍රී ලංකාවේ බුද්ධි අධ්‍යක්ෂ ජෙනරාල්වරයා. මොකද අපේ SIS කියලා තියෙන අපේ යුනිට් එකක් කියන්නේ ත්‍රිවිධ හමුදාව කියන්නේ පොලිසිය සහ හමුදාව එකතු වෙලා ඉස්සර පොලිසිය NIB කියලා තිබ්බ ඒ දෙකම එකට කරලා ගෝඨාභය රාජපක්ෂ හැදුවා SIS කියලා එකක්. ඒ කියන්නේ ස්ටේට් ඉන්ටෙලිජන්ට් යුනිට් එක අපේ ඒ කියන්නේ රාජ්‍ය බුද්ධ්‍යංශය. ඒ රාජ්‍ය බුද්ධ්‍යංශයේ අධ්‍යක්ෂ ජෙනරාල් 2019 මෛත්‍රීපාල ආණ්ඩුවේ හිටියේ නිලන්ත ජයවර්ධන. එතකොට ඔය බෝම්බ සිද්ධිය වෙනකොට ඔය පුටුවේ හිටියේ නිලන්ත ජයවර්ධන. කොහෙද එතකොට සලේ හිටියේ?
සලේම කියනවානේ. මටත් ඒ ප්‍රශ්නය නැගුණා. මොකද දැන් ඔය කියන කිසිම තැනක channel 4 නාලිකාවේ පැයක පමණ කාලය තුළ කොහෙවත් නිලන්ත ජයවර්ධන කියලා නමක් කියනවා අපිට ඇහුන්නේ නැහැ. ඒ ප්‍රශ්නේ තිබ්බා. ඔය උතන හිටියේ බෝම්බේ පුපුරනකොට හිටියේ නිලන්ත ජයවර්ධන තමයි ශ්‍රී ලංකාවේ රාජ්‍ය බුද්ධි අධ්‍යක්ෂ ජෙනරාල්වරයා. යාගේ තනතුර එකක්. හරිද? එයා කෙලින්ම ඩිරෙක්ට් වග කියන්නේ රාජ්‍ය නායකයෙක් විතරයි. එයා පොලිසියේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයෙක්. අද ශ්‍රී ලංකා පොලිසියේ දෙවනිය ප්‍රබල අපරාධකරුවෙක් මිනිමරුවෙක් නිලන්ත ජයවර්ධන කියන්නේ. හොඳ මිනිහෙක් නෙමෙයි. ඉතින් අද නිලන්ත ජයවර්ධන ගැන කතා නොවෙන්නේ ඇයි? නිලන්ත ජයවර්ධන ගැන කතා නොවි එන්නේ අර channel 4 එකේදී අර සලේ ගැන ආපු නිසා. එතකොට මෙතෙන්දී තව මට විනාඩියක් දෙන්න මේ අජිත් මහත්තයා. දැන් මේ මේ කතාන්දර ওই විදිහට කියන්නේ දැන් ඔබතුමා වෙනත් රටක පුරවැසියෙක් හැටියට. නමුත් අපි තාමත් මේ ලංකාවේ ජීවත් වෙන පුරවැසියනේ. ඉතින් වගකීම සම්පූර්ණයෙන්ම ඔබතුමා සතුයි කියන එකත් මම හැම වෙලෙම මේ වගකීම මමයි බාරගන්නේ. මමනේ ප්‍රකාශකය, මමනේ කියන්නේ, ඔබ නෙවෙයි. මම CID ට යන්න ඕන නම් කතා කරන්න කියන්න මට. මම ඒතකොට ඔයිට වැඩි දේවල් දෙන්න මේ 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 පොත්පත්වල ලියලා තියෙනවත් එක දෙන්න පුළුවන් මට. මේ මම කියන්නේ දැන් එතකොට නිලන්ත ජයවර්ධන අධ්‍යක්ෂ ජෙනරාල් බුද්ධි SIS ඩිරෙක්ටර් ජෙනරාල් ඉන්නකොට සලේ හිටියේ කොහෙද? සලේ හිටියේ මැලේසියාවේ. කාගේ ළඟද? මැලේසියාවේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ තානාපතිවරයාගේ එතන ඩිටැචර්, ඒ කියන්නේ ආරක්ෂක, මම හිතන්නේ ආරක්ෂක උපදේශක වගේ තමයි ආමි ඩිටැච් එකට යන්නේ. එතකොට මුසාමිල් තමයි, මුසාමිල් හිටපු කොළඹ හිටපු නගරාධිපතිවරයා. එතකොට මැලේසියා තානාපති. එයා ළඟට තමයි මෙයා යන්නේ. ඒ කියන්නේ දැන් දැන් අපි අපි දන්න කතාන්දරය ඇතුලේ දැන් ඔහු සඳහන් කරන අපි මේ වෙලාවේ බෝම්බ ප්‍රහාරය වෙන වෙලාවේ මම මැලේසියාවේ හිටියේ කියලා ඔහු සඳහන් කරනවා. දැන් මේ ඊට එහා දිගේ දෙයක් තමයි ඔබ ඔය කියන්නේ. හිටිය තැන ඔව් නෑ, එයා හිටිය තැන මම ඔබට කියන්නේ එයා හිටියේ මැලේසියාවේ. එතකොට මැලේසියාවේ තානාපති කාර්යාලය තමයි එයා අනුයුක්තව හිටියේ. මැලේසියාවේ ශ්‍රී ලංකා තානාපති කාර්යාලයට අනුයුක්තව නිලන්ත ජයවර්ධන තමයි රාජ්‍ය බුද්ධි අධ්‍යක්ෂ ජෙනරාල්වරයා. හැබැයි බෝම්බේ පුපුරනකොට මේ සලේ හිටියේ ඉන්දියාවේ. මොකද සලේ මාස්ටර් එකක් කරන්න ගිහිල්ලා ඉන්දියාවේ රෝස් රෝ සංවිධානයේට අනුයුක්ත ඒ තියෙනවා කොලෙජ් එකක්, ඒක තමයි හිටියේ. එතන තමයි මේ සලේ හිටියේ. එතකොට මෙතන මේ යන්න ඉස්සෙල්ලා කතාවක් නේ කියන්නේ. අසත් මවුලාන ඔය කියපු එක අකුරක්වත් වැරදි නෑ. 100,000ක් ඇත්ත වසාක්ෂි ඇතුව නියම ඉන්කුවාරි එකදී ඔය එළියට එනවා. ඔයිට වඩා දේවල් එනවා. ඕක අන්න එතනයි ප්‍රශ්නේ. දැන් ඒ කියන්නේ channel 4 නාලිකාව වුණත් යම් හිතලු ප්‍රකාශ කරන දෙයක් නෙමෙයි කියලා අපි හිතමුකෝ. මේක පැහැදිලි කරගෙන යම් මනාවරණයක් කරා. දැන් මේක වුණත් ටිකක් හොයන්න තිබ්බනේ. දැන් අරය කියන දවස මොකක්ද? මැලේසියාවේ ඇත්තටම හිටිය ওই මිනිස්සු හිටියේ කවද්ද? මේ කතාන්දර හොයනවා කියන එක මහා ලොකු දෙයක් නෙමෙයිනේ අජිත් මහත්තයා, නේද? ඔව්, ඇත්තටම මෙහෙමයි. channel 4 නාලිකාව කියන එක ඉන්ටර්නැෂනල් තාම වගකිය යුතු නාලිකාවක්. මොකද මම බ්‍රිතාන්‍ය මම එංගලන්තේ ජීවත් වෙන හින්දා මම දන්නවා මේක ආවට ගියාට කරන්න බෑ කාටවත්. මොකද ඒකේ වගකීම ඇතුව ඒගොල්ලෝ එක් කරන්නේ. ඒගොල්ලෝ ඒක රෙස්පොන්සිබිලිටි එක ගන්නවා. ඒකේ තියෙන මුළු රෙස්පොන්සිබිලිටි එකම අරගෙන තමයි කරන්නේ. ඒගොල්ලෝ ළඟ සාක්ෂි තියෙනවා. එයා ඒගොල්ලොන්ගේ ડોකියුමෙන්ටරි එකේ යනකොට ඒගොල්ලෝ දානවා මේකේ සම්පූර්ණ සාක්ෂි තියෙනවා. අර අසත්මවුලානේ කියන දේවල් සහතිකෝම ඒ සියල්ල සම්බන්ධවම ඇත්තටම මනුස්සය කිව්වේ ඇත්ත. වෙන එක වචනයක්වත් මනුස්ස බොරු කිව්වේ නැහැ. ඔය ලසන්තලා මරපුවා, ලසන්ත වික්‍රමතුංග මරපුවා, ඔය සියල්ලම අපේ මහ පොළවේ අපේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අකුරක් නැර අල්ලගෙන තියෙන්නේ. ඕවා එකම දේ තියෙන්නේ මම රටේ ජනතාවට කියන්නේ මේ කාලකන්ණි දේශපාලච්චය තමයි මේ පොලිස් ඉන්කුවාරි සියල්ල නැවැත්තුවේ. වෙන කවුරුත් නෙමෙයි. දැන් ඔබ ඔය කිව්ව කතාවත් එක්ක මට මේ එනවා වෙන පැත්තකට. මේ කියන්නේ පිල්ලයන් සම්බන්ධ වෙනවානේ මේකට. පිල්ලයන් කියන්නේ දේශපාලඥයෙක්. දැන් ගෝඨාභය රාජපක්ෂ හමුදා නිලධාරියෙක් වෙලත් හිටපු කෙනෙක් සහ හමුදාව යොදා ගන්න තිබුණනේ ওই කියන කාරණාවලට. ඔය ලසන්ත වික්‍රමතුංග කතාන්දරේ පවා පිල්ලයන් කියලා පුද්ගලයා ගෑවෙනවා. මේ පිල්ලයන් කොහොමද අජිත් මහත්තයා මේකට සම්බන්ධ වෙන්නේ? දැන් ඇත්තටම පිල්ලයන් කියන්නේ කවුද? පිල්ලයානුවේ කරුණාම්මානුයි තමයි. LTT ත්‍රස්තවාදී සංවිධානයේ කරුණාම්මාන් තමයි
ෆයිටර් ඒ කියන්නේ සන්නද්ධ නායකයා උතුරු නැගෙනහිර පළාතේ සන්නද්ධ නායකයා කරුණාම්මාන් පිල්ලයන් තමයි කරුණාම්මාන්ගේ දෙවනියා මේ දෙන්නම මන අවුල් සන්නද්ධව හිටියේ මේගොල්ලන්ගේ වෙපන් බාර දුන්නේ නැහැ මේගොල්ලෝ ළඟ හිටපු ස්ට්‍රෙන්ත් එක රිටර්න් ගියේ නැහැ කොහෙටවත් මේ මේ මොනවාද මේ පුනරුත්ථාපනය වෙන්න කරුණාම්මාන් කොහෙද පුනරුත්ථාපනය වුනේ කරුණාම්මාන් පිල්ලයන් කොහෙද පුනරුත්ථාපනය වුනේ ඒ දෙන්නම දෙන්නම ආවේ මන්ත්‍රීවරු විදියට කැලින්ම එල්ටීටී සංවිධානයේ දහස් ගාණක් ශ්‍රී ලංකාවේ මිනිස්සු මරලා දේපළ විනාශ කරලා මුන් දෙන්න විතරක් කිසි දෙයක් නැතුව ආවා නමුත් අර යාපනයේ ජීවත් වෙන අහිංසක දෙමළ දෙමළ දරුවට තර්ජනය කරලා ගත්ත ඒ අහිංසක තරුණයෝ බිල්ලට අරගෙන කරුණාම්මානුයි පිල්ලයානුයි ඒගොල්ලෝ මන්ත්‍රී සූට් ඇඳගෙන සුඛ බිහිවරණ ඇතුව රාජපක්ෂලාගේ ඔඩොක්කට ගියා මෙන්න මේ හින්දා රාජපක්ෂලා කෙරුවේ මේ දෙන්නව යොදාගෙන ඒගොල්ලන්ගේ දේශපාලන ඝාතන සියල්ලම කරා කාටවත් නැහැ කියන්න බෑ මම පොලිසිය හිටපු හින්දා දන්නවා මම ඊටාම වගකීමෙන් කියන්නේ මේ ලංකාවේ එදා මෙදා තුරු සිද්ධ වෙච්ච හැම අපරාධයක්ම අල්ලන්න පුළුවන් හොයා ගන්න පුළුවන් ඊටාම හොඳ දක්ෂ අපරාධ පරීක්ෂා දෙපාර්තමේන්තුවක් අපිට තියෙනවා ඒ වගේ දක්ෂ නිලධාරීන් ඉන්නවා අපිට සම්පත් අඩුයි අපිට සම්පත් අඩු ඒ සම්පත් දෙන්නේ නැහැ ඒ නොදෙන්නේ දේශපාලච්චෝ ඒවා නොදෙන්නේ දේශපාලච්චෝ ඒවා දුන්නොත් ඔයිට එහා ගිහිල්ලා අපිට අපරාධ වැට්ලිම් කරන්න පුළුවන් නමුත් මේ හැම තැනකම රාජපක්ෂලා මේක මුළු සමස්ත සමාජයම මුළු සමස්ත පොලිස් දෙපාර්තමේන්තුවට මහින්ද රාජපක්ෂ තරම් විනාශ කරපු මිනිස්සේ මම හිතන්නේ ලෝක ඉතිහාසෙම නැහැ හැම ආයතනයක්ම පොලිස් දෙපාර්තමේන්තුව මම පොලිසිය ගැන කියන්න දන්නේ उड पल्लहर विनाश कर देशपालने दम रालहामी कोस्तापल पीसीडी दक्कम देशपालने दम एक तमय मे पिल्ले योदागत मेनमेंटे पोलिस पतिवरयाम क्यूम अवस्था मे मे ඔගොල්ලෝ කැමති අයනේ දාගත්තේ අපි තැන් තැන් වලට ඉතින් මට මොකද කියන්නේ ඒක ඇත්ත එදා පොලිස් ප්‍රතිවරයා කියපු දේ ඇත්ත එතකොට මේ පිල්ලයන් මෙතන මේ මේ සිද්ධිය වෙනකොට ඔය අසත්මෞලානා කියන සිද්ධිය වෙනකොට පිල්ලයන් හිටියේ සිරගතව ජෝෂප් පරාසින්නම්ගේ ඝාතනයේ පිල්ලයන් හිටියේ දැන් මෙතෙන්දි ප්‍රශ්නයක් රටේ ජනතාවට ප්‍රශ්නයක් එනවා පිල්ලයන් හිරේ හිටියා නම් මේක ගැන නොදන්න මිනිස්සුන්ට මම මේ කියන්න රටේ ජනතාවට පිල්ලයන් හිටේ හිරේ ඉද්දි කොහොමද මේ ත්‍රස්තවාදී කණ්ඩායමක් සමග සම්බන්ධකම් තිබ්බ ආයුධ දුන්නා කියලා කියන්නේ right පිල්ලයන් සිරගත වෙනකොට ඔය සහරාන්ගේ ගෲප් එකේ 9 දෙනෙක් විතර 8 දෙනෙක් විතර සිරගතව හිටියා එරාවුර් කාත්තංකුඩි පොලිසිය වලින් අල්ලලා මොකද මේගොල්ලෝ වෙනත් ඒ කිය ත්‍රස්තවාදී කටයුතු සම්බන්ධව ඒ කියන්නේ මුස්ලිම් නියම ඒ කියන්නේ ඔතන තියෙනවා මුස්ලිම් වර්ග දෙකක් සුන්නි මුස්ලිම් සහ මේ මේ මෑතක බිහිවෙච්ච මුස්ලිම් ඒ අර පාරම්පරික මුස්ලිම් වරු පැමිණිලි කරලා ඒ ඊට පස්සේ මිනී මරලා මංකොල්ල කාලා ගහලා ඌට මේ මිනිස්සු රිමාන්ඩ් එකේ හිටියේ මඩකලපු රිමාන්ඩ් එකේ ඒ ඉන්නකොට තමයි ඔය සහරාන්ගේ ධර්මයේ සහරාන්ගේ ඔය දැන් තියෙන ඔය රෝහන් ගුරුරන්දගේ වීඩියෝ එකක් දාලා තියෙන ඒකේ මොනවද කියන්නේ කියලා ඒක හරියට බලපුවාම මම ඒක ට්‍රාන්ස්ලේට් කරගත්ත ඒ කෙනෙක්ගෙන් මුස්ලිම් එක්කෙනෙක්ගෙන් ඒ කියන්නේ මරණය ටෙක් තමයි පුළුවන් ඉක්මනට අපි මරණයට යන්න ඕනේ එතකොට තමයි අපිට දේවත්වයේ දෙවියෝ දකින්න පුළුවන් කියලා. ඒක තමයි එයාගේ මේවා එක. එයා ගෙනියන ඒක තමයි මේ සහරාංගෙ තිබිච්ච මානසික ලෙඩේ. මේ ගෲප් එක හිටියේ පිල්ලයන් එක හිරේ. මඩකලපියේ රිමාන්ඩ් එකේ. මේ රිමාන්ඩ් එකේ ඉන්නකොට පිල්ලයන්ුයි අර දෙගොල්ලෝ කතා කරා. කතා කරලා තමයි අර අසත්ම උලන්නට පණිවිඩය වල තියෙන්නේ. උඹ ගිහිල්ලා අහවලා ඉන්නවා ගිහිල්ලා හම්බයන් කියලා. හම්බුනේ කවුද? පිල්ලයන්ගේ මේ සෝරි. මෙයාගේ මල්ලි. සහරාංගේ එතකොට සහරාංගේ මල්ලි බව පස්සේ තමයි මේ අසත්මගුලා දන්නවයි කියලා ඊයේ ඔය ප්‍රකාශ කරේ. එතකොට හම්බුනේ පස්සේ තමයි මේගොල්ලෝ මේ නම දෙනාව හඳුරාගෙන මේ කට්ටිය ගැන කියලා සලේට මුණගස්සන්න කියලා කියන්නේ මේ පිල්ලයා. එතකොට සලේට මේ මුණගස්සන්න මේ ජෙනරල් සලේට කියන්නේ මේ ජෙනරල් සුරේෂ් සලේට මුණගස්සන්න කියලා මේ අසත් මෞලානට කියන එක තමයි එයා විස්තරතුව එයා කිව්වේ. එතකොට මේ වෙලාවේ ඊවෙලාවේ මේ අසත්ම උලාන මේ පුද්ගල පිළිබඳ ගිහිල්ලා සලේට දෙන එකයි ඒ වෙනුවට ප්‍රතිඋපකාරය තමයි පිල්ලයන් එළියට යන එක.
මොකද පිල්ලයන්ට තිබුණේ මිනිමරුන් චෝදනාවක්. මේක අධිකරණයෙන් ඒ කියන්නේ මේ ට්‍රයල් බයිකින් මේ මේ විශේෂ වූ අධිකරණයකින් මේක ඔප්පු වෙලා දඬුවම් කරන්න තිබුණේ. ඒ කියන්නේ පිල්ලයන්ට ජීවිතාන්ත දක්වම මරණ දඬුවම් දෙන්න තිබුණේ. ඔයා දන්නවද කවුද ඒක වෙනස් කරේ? හරිනම් ඔය නීතිපති සංජය රාජරත්න ඔය පුටුවේ ඉන්නවත් බෑ. සදාචාරාත්මක අයිතියක් නෑ යාට ඉන්න. එයා තමයි බැසිල් රාජපක්ෂ තමයි ඔය පණිවිඩේ යවලා බැසිල් රාජපක්ෂ හරහා පිල්ලයන්ව ගත් එළියට. මම අභියෝග කරනවා නීතිපතිවරයාට මහාධිකරණයේ පිල්ලයන් නිදහස් කිරීමට සිදු සාක්ෂි විභාග කරා නම් නඩුව නඩු නිමත්තක් ගෙනිච්චා නම් නීතිපතියකෙන් නඩු ගොනු කරන්නේ පොලිසිය නෙමෙයි. ඔතෙන් යනවා මාධව තෙන්නකෝන් කියලා රජයේ ජ්‍යෙෂ්ඨ අධිනීතිච්චා. මාධව තෙන්නකෝන් ගිහිල්ලා කියනවා මහාධිකරණයට පිල්ලයන් සම්බන්ධව සාක්ෂි විමසන්නේ නැහැ අපි කියලා. නඩුකාරයා අහනවා ඇයි සාක්ෂි විමසන්නේ නැත්තේ? මම දන්නේ නීතිපතිගේ මට උපදෙස් ලැබිලා තියෙනවා. නඩුකාරයා කියනවා එහෙම විමසන්නේ නැත්තම් මෙයා නිදහස් කරනවා කියලා. නිදහස් කරනවා. ඒ හේතුව බැසිල් රාජපක්ෂ තමයි පණිවිඩ යවන්නේ සංජය රාජරත්නම් එතෝ නීතිපති නෙමෙයි. නීතිපති දප්පුළු ලිවෙරා. දප්පුළු ලිවෙරා ඕක දන්න හින්දා තමයි දප්පුළු ලිවෙරා කිව්වේ මේකේ කුමන්ත්‍රණයක් තියෙනවා කියලා. ඔන්න ඕක තමයි ඔය චේන් එක. බැසිල් රාජපක්ෂ සංජය රාජරත්නම් සංජය රාජරත්නම්ට කියනවා එයා දැනුම් දෙනවා නීතිපති එවකට නීතිපති දකුළු ලිවෙරන් මේකෙන් තමයි පිල්ලයන් එළියට ආවේ. එළියට ආයේ මොකද අර මේ මුස්ලිම් මරාගෙන මැරෙන ඒ කියන්නේ ඒගොල්ලගේ මරාගෙන මැරනවා නෙවෙයි ඒගොල්ලෝ මැරෙන්නේ ඉන්නේ. ඕ ඒ කියන්නේ ඒගොල්ලෝ මැරෙනවා කියන තැන ඉන්නේ. මහත්මයා දැන් මේගොල්ලෝ වෙනම ඒගොල්ලෝගේ කොහොමත් ආගමික අන්තවාදීව ඒගොල්ලෝ එකට ට්‍රේනින්ග් වෙලා ඉඳලා තියෙනවා මරාගෙන මැරෙන. මේක හරියට කොළඹ ඉඳන් නුවර යනකොට මගදී පාර්සලයක් දෙන්න කියන වගේ වැඩක්. يعني මූ කොහොමත් මැරෙන්න යන එකනේ පිල්ලියම් කරේ ඒකේ අතුරු ප්‍රයෝජනයක් ගන්න අර එක ගලෙන් කුරුල්ලෝ දෙන්නේ බා ගන්න පුළුවා වගේ වැඩක් ඔව් අද මම අහගෙන නාමල් රාජපක්ෂ කියන හරි මේ චූටි ළමයි ඔව් මං ඒක මං අහන්න තිබියෝ බෙන් මේ නාමල් දැන් නාමල් අද සඳහන් කරනවා අපි මේවට සම්බන්ධ නැහැ මේක මේ මුස්ලිම් පිරිසක් මේ කරපු වැඩක් මේ අන්තවාදී මේ සාමාන්‍ය නිකන් හරි සාමාන්‍යයෙන් අර මම මල්ලි මම බුද්ධඝම දිත්ත ධම්ම වේදෙනීය කර්මය කියන එක මම බුදු දහම ඉගෙනගෙන තියෙනවා. මම කියනවා ඇත්තටම සෝභා දහමේ තියෙනවා නම් ඔය ගෑවිච්ච මිනිහට මේ අපරාධය කරපු අහිංසක දරුවෝ අම්මා තාත්තා මරපු මුන්ට මුගේ පවුල් වලට හිටන් ඒ දිත්ත ධම්ම වේදෙනීය කර්මය අනුව පළ දෙන්න ඕනේ. සමස්ත ජාතියම මේක හිතන්න ඕන දෙයක්. මගේ දරුවට උනාන අර අම්මා කෙනෙක් කියනකොට ඇත්තටම කඳුළු වෙනවා මං يعني අපිට එහෙම උනා නම් මේක පැහැදිලිවම ඊයේ අසාත්මෞලාන කියනවා වගේම අසාත්මෞලාන ඉන්නේ කාගේකද? ගෝඨාභය රාජපක්ෂ පිල්ලයන් ගෝඨාභය රාජපක්ෂක හිටියේ. ඔය ඉතිහාසෙට ඇත්තටම ඔය පිල්ලයන්ගේ කරුණාගේ ඉතිහාසෙට මම හොඳටම සම්බන්ධයි. මොකද කරුණා පිල්ලයන් ඇවිදින් මේ මම මොරවැව පොලිස් ස්ථානාධිපති වෙලා ඉන්නකොට 500ක විතර පොඩි ළමයි ගෙනල්ලා ඇටැක් කරා. මගේ 30 ගාණක් මැරුවා, විනාශ කරා. ඕවට එකම එක දඬුවමක්වත් හම්බුනේ ඔය එකෙකුටවත්. එදා රාජපක්ෂලා තමයි ඔය සියල්ල රැක්කේ. අද මේ මිනිමරුව සේරම ඉන්න රාජපක්ෂලා ළඟ. මේ රාජපක්ෂ මම කියන්නේ මේ කවුද නාමල් රාජපක්ෂාද කියනවා සිංහල බෞද්ධ නායකයෙක් ලංකාවේ ජනාධිපති කරන්න මේ මුස්ලිම් තරුණයෝ නම දෙන්නේ මැරෙයිද කියලා. ඕක හෙටානේ 10යි අපේ අම්මේ තාත්තේ මේ විදිය කරයිද කියලා. ඇත්තටම මුන්ට කියන්න දෙන්නේ මේ ලංකාවේ නීතියක් නැහැ. ලංකාවේ කිසිම නීතියක් බලාපොරොත්තු වෙන්න නැත්නම් මම මේ ළඟදිත් කිව්වේ මොනම හේතුවට ලංකාවේ නීතියක් නැහැ. ලංකාවේ නීතිය ලොවන් ඕඩර් කියලා ගන්න නැහැ ලංකාවේ. ලොවන් ඕඩර් ඒගොල්ලෝගේ කියන්නේ පාලකයා පනවන ලෝ එක පාලකයා සහ ඒ පැලැන්තියට අදාළ නැත. ලංකාවේ ලෝ එන්න ඕඩර් එක එහෙම. වෙන රටවල් වල ලෝ එන්න ඕඩර් නම් දැන් බ්‍රිතාන්‍ය අපේ අගමැතිතුමා කොවිඩ් වසංගතයේ තියෙද්දී එයාගේ එයා ගෑවිලාවත් නෑ, එයා හිටියෙත් නෑ. එයාගේ ලේකම්වරයා පාටියක් දැම්මයි කියලා අගමැති
අයිමුණා ඉල්ලාස්තුනා මේ රාජපක්ෂ ඔය රාජපක්ෂගේ නාමල් රාජපක්ෂ අද කියනවා මේ බෞද්ධ නායකයෙක් ගේන්න මේ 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 වගේ මුස්ලිම් තරුණ මැරෙයිද කියලා මේ මේගොල්ලොන්ගේ මේ මේ ගෙනියන චිත්‍රය මේ සමාජය ගත කරන දෙයක් මේක අමූලික බොරුවක් මේ මැරෙයිද නෙවෙයි මේගොල්ලෝ කොහොමත් මැරෙන්න හිටියි සහ සහ ওই කතාව මේ මහාචාර්ය රොහාන් ගුණරත්න කියන මහාචාර්යවරයා පවා ප්‍රකාශ කරා කියන්නේ බොහොම මුගතෙක් එතකොට එතුමන් පවා ප්‍රකාශ කරපු දෙයක් නේ ඔබට මම එකක් කියන ඔබ වැරදි වචනයක් බොහොම උගතෙක් කියන්න එපා එයාට ආ මොකද මම එහෙම කියන්නේ බ්‍රිතාන්‍ය ඕස්ට්‍රේලියාව කැනඩාව රටවල් තුනකින් එයාව ප්‍රතික්ෂේප කරපු මිනිහේ කැනඩාවේදී රුපියල් ඩොලර් 50,000ක දඩයක් ගහලා තියෙනවා කැනඩාව ශ්‍රේෂ්ඨාධිකරණය. එයා අසාමාන්‍ය බොරු කියන්නේ කියලා. එයාට ඕස්ට්‍රේලියාවේ මගලඟ තියෙන ડોකියුමන්ට්. එයාගේ ඕස්ට්‍රේලියාවේ Sunday Observer එකේ දාලා තියෙන ඕස්ට්‍රේලියාවේ කර්තෘවරේ මේ පිළිගත් කර්තෘවරේ එයා කියලා තියෙනවා මෙයා මවාගත්ත දේවල් සමාජගත කරනවා. ත්‍රස්තවාදියා කොහෙද එයා ඉන්නවා. මට හිතෙනවා රොහාන් අජිත් ධර්මපාල මහත්තයා දැන් ඔබ ඔබ දැක්කද මම දන්නේ නැහැ රටේ මේ ලංකාවේ ප්‍රධාන මාධ්‍ය ධාරාවක ඔහු මේ ওই සිද්ධිය සම්බන්ධව ප්‍රකාශ පවා දී මේ මම එයා ඉන්නවා නම් ඉන්නේ දෙරණේ එයා ඉන්නවා නම් ඉන්නේ හිරුවේ ඔය දෙරණේ හිරුවේ කියන්නේ රාජපක්ෂලාගේ ගහයි පොත්තයි වගේ මොකද ඒගොල්ලන්ට අර බල්ලා මැරුණොත් මැක්කත් නැහනේ ඒ වගේ තමයි මේ රාජපක්ෂ බලු પરම්පරාව රඳවා ගත යුතුයි එහෙම නැතුව මේ මැක්කෝ ටික සේරම මැරලා යනවා ඇත්තරම මේ රටට වෙලා තියෙන ලොකුම ශාපයක් ඕක. ඉතින් මේක රටේ ජනතාව තේරුම් ගන්න ඕනේ. මොකද මේ ඒක තේරුම් නොගන තාක්කල් ඔය දුක විඳින්න වෙනවා. මේ මට තව ප්‍රශ්නයක් මේ අදිත් ධනපාල මහත්තයා දැන් මේ බොහෝ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. මේ කාදින ලුණ්ණාංශේ නිතරම කතා කරනවා මේ හැමෝම වගේ කියනවා මම දන්නේ නැහැ මේක බෞද්ධ ප්‍රජාවගෙන් එන දෙයක්ද සමහර විට අර ආගමික නැඹුරුව වැඩි නිසා මෙයත් මේකට සම්බන්ධ වෙලා හිටියා ගෝඨාභයටත් ඡන්දෙ දෙන්න කේ කිව්වා සම්බන්ධයක් තියනවා කියලා මම දන්නේ නැහැ ඔබෙන් ඔබ සාමාන්‍යයෙන් මේක ගැන විමර්ශනය කරන කෙනෙක් නේ මොකද ඔය පාස්කු ප්‍රහාරය වෙච්ච දවසේ ඉඳන් මම විමර්ශ කියන්නේ මම විමර්ශකෙක් විදිහට මේක එදා ඉඳන් අද වෙනතුරු මං අදින් එහාටත් යනවා මේක අල්ලනතුරු මේ සැකකරු නියම අපරාධකරු අත්වරු ගන්නතුරු මම යනවා මම එකක් දන්නවා ඔය මල්කම් රංජිත් කාදිල් උන්නාසේ කවදාවත් මේ රාජපක්ෂලාට මේ ඡන්දෙ දෙන්න කියලා කොහෙවත් එයා මේ කැන්වසින් ගියේ නැහැ. එයාගේ මෙහෙම එකක් තියෙනවා. එවකට පැවති රජයේ තුලදී තමයි. ඒ කියන්නේ ඒ වෙනකොට 2019 ඉස්සෙල්ලානේ. ගුණේ. ඒ කියන්නේ 19 ඡන්දෙ ද ඉස්සෙල්ලානේ. එතකොට ඒ වෙනකොට හිටිය රනිල් වික්‍රමසිංහ අගමැතිවරයාගේ මෛත්‍රීපාල සිරිසේනගේ ජනාධිපතිගේ ආණ්ඩුව. එතන ආණ්ඩුව තිබුණේ රනිල් ක්‍රිස්ටින් එක්කනේ එයාට එයා ඉල්ලීමක් කරා මේකට වහාම මේ මේවා කරන්න මේක හොයන්න කියලා රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව ඇත්තටම රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුව ඉන්කුවරි කරගෙන ගියා ඒ ඉන්කුවරි තමයි අදටත් ඒ ඉන්කුවරි හොද්දටම කරගෙන ගියා ඒ ඉන්කුවරි මොන ප්‍රශ්න තිබුණා රනිල් වික්‍රමසිංහ ඒ වැඩේ කරා හරියට ඒ ඉන්කුවරි යනකොට ඒ අප් ටු ඩේට් ඒ ඉන්කුවරි ගියා. ඒ වගේ ගොඩක් දේවල් මම දන්න දේවල් තියෙනවා. ඒ ඉන්කුවරි කරගෙන යනකොට 2019 අවාස්තනවකට මේ ආණ්ඩුව යහපාලන ආණ්ඩුව වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ කොහෙන්ද? මේ බෝම්බේ මේවා එකෙන් පස්සේ වෙනස් වෙන්නේ. ඒ වෙනස් වුණෙන් පස්සේ මේ මෙතන ඉන්කුවරි කරපු 20 දෙනෙක් CID එකේ එළවනවා. ශානි අබේසේකරව හිරගත කරනවා. රවි සෙනීරත්න ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති යාව රිටයර් වෙනවා මේක සම්පූර්ණ සීසී කඩ විසිකනවා විසිකලා DIG CID කෙනෙක් හොයාගන්න නැතුව DIG CID ලා එක එක කෙනා ඕන කෙනා ගේනවා වෙදිසිංහ ගෙනාවා ඊට පස්සේ අපොන්සෝ ගෙනාවා ඊට පස්සේ තිලකරත්න ගෙනාවා සේරම ගෙනල්ලා බලලා අන්තිමට ඒගොල්ලන්ට ඕනිම මිනිහා ගෙනාවා ප්‍රසාත් රණසිංහ තමයි හරියටම කරන්නේ මිනිහා ගෙනල්ලා දැන් මේක CID එක දැන් පෞද්ගලිකව දැන් රනිල් වික්‍රමසිංහ සහ යහපාල රජේ ඒ කාලේ හිටිය හේමසිරි ෆර්නෑන්ඩෝ එතකොට ශානි අබේසේකර මේ වගේ පිරිසක් හිටියා එතකොට දැන් රාජපක්ෂලා විතරමද මේකට වග කිව යුත්තෝ ඒ කියන්නේ රාජපක්ෂලා සහ ඔවුන්ට සම්බන්ධ උදවිය පමණද දැන් ඒ පැවති පැවති රජේ වගේ හේතුව දැන් පැවති අයගේ වගකීම ඒක ඇවිදින්
නිග්ලෙටඩ් ඩියුටි මේ කියන්නේ ඒගොල්ලොන්ගේ කරන්න ඕන දේ නොකර හැරීම. දැන් දේශබන්ධුට තිබිච්ච වගකීම දේශබන්ධු කෙරුවේ නැහැ. ඒකෙන් කරා හැරියා. මොකද එයා ඒකට සම්බන්ධ එයා දන්නවා. මොකද මේ මෙතෙන්දී ඒගොල්ලොන්ට එක එක්කෙනාගේ වගකීමෙන් ඒගොල්ලෝ ලිස්සලා ගියා. ඔයා විශ්වාස කරන්න මගේ ළඟ ලැයිස්තුවක් තියෙනවා. පාස්කු ප්‍රහාරයට ඩියුටි නොදපු රාජකාරී නොයදී සිටපු සියලු දෙනාම උසස්සීම් ලැබුවා. සියලු දෙනාම මම ඉතාම මම පොලිස් ප්‍රතිවරයාගෙන් ඉල්ලීමක් කරනවා. ඒ කියන්නේ ඔබ කල් තියෙනවා තොරතුරු. මගේ ළඟ තියෙනවා තොරතුරු. සම්පූර්ණ මගේ ළඟ තියෙනවා. ප්‍රහාරය වෙනකොට වෙච්ච වෙනකොට හිටපු රෑන්ක් එකයි අද වෙනකොට ඉන්න රෑන්ක් එකයි ගෝඨාභය රාජපක්ෂ ඒ සේරම දුන්න ප්‍රොමෝෂන්. ප්‍රොමෝෂන් දීලා ඇරියේ. වෙන වෙන මේ නිකන් මේවා කරේ නැහැ. ඒගොල්ලෝ හොඳට කෙලේ ගුණ සලකන්න දන්න රාජපක්ෂලා. ඔබ ඔබ නම් මචං කියන්නකෝ අපිට. මේ මේ දැනගන්න මේ රටට. නෑ ඉතින් දේශබන්දු තෙන්නකෝන් ඔතන ඉන්නවා. දේශබන්දු තෙන්නකෝන් ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කොළඹ දිසාව භාර. එතකොට දේශබන්දු තෙන්නකෝන් එක්ක හිටපු ඒ ලැයිස්තුවක් තියෙනවා. ඒ කට්ටිය මම ගෙනාවේ නෑ. මම ඊළඟ දවසක මම ගෙනෙන්නම්. එතකොට ඒගොල්ලොන්ගේ සේරම මීගමුව මීගමුව SSP DIG නුවරඑළිය ගියා. එයා රිටයර් වුණා මේ මෑතක. එතකොට මේ විල්ලෝ ආරච්චිලා මහා ලැයිස්තුවක් තියෙනවා. ඒගොල්ලෝ සේරම මේකෙන් පස්සේ ඒගොල්ලෝ ප්‍රොමෝට් වුණා. ප්‍රොමෝට් කරලා තමයි හැරියේ. මෙතෙන්දී මට වාර කියන්න බැරුණා. දැන් මේ පිල්ලයන්ගේ සිද්ධියේදී පිල්ලයන් ඔය මේවැකෙන් පස්සේ එළියට ඇවිදින් ඉවර වෙලා මෙයා මොනවද කරන්නේ? මෙයා යන්නේ කොහෙද? මෙයා රාජ්‍ය ඇමති. ඊට පස්සේ මොකද වෙන්නේ? රාජ්‍ය ඇමති විදිහට යන්නේ. ඉතින් මිනිස් මේක මේ මිනිස්සු තේරුම් ගන්න ඕනේ. අජිත් ධර්මපාල මහත්තයා දැන් මට අහන්න තියෙන දැන් අපි යම් අපිට ඉරහිව අපි කියමු ඔබ හරි කවුරු හරි මට චෝදනාවක් එල්ල කරනවා නම් මම යනවා රටේ නීතියක් තියෙනවා ඒ නීතිය ක්‍රමවේදයට යනවා දැන් වෙනත් රටක ඉඳන් ඔබ කරත් සමහරලාට මට ක්‍රියාමාර්ග ගන්න පුළුවන් කමක් තියෙනවා සමහර අවස්ථාවල දැන් ඔබ ඉන්න රටේ ඔබ දන්නවනේ මටත් වැඩිය දැන් පිල්ලයාන්ට හරි මහින්ද රාජපක්ෂ මහත්තයාට හරි ගෝඨාභය රාජපක්ෂට හරි මේ අයට channel 4 කියන ඔබේ නාලිකා ඔබේ රජයට අනුබද්ධිත රජයේ යටතේ තියෙන නාලිකාවේ මේ වගේ දේවල් ටිකක් අපි ගැන වැරදි කිව්වා කියලා අපිට බැරි දවිල්ල මේ එංගලන්තයට වෙල නඩු දාලා යන්න. මම හිතන්නේ ඒ කියපු කිසිම වැරද්දක් නැහැ කියපු දේවල් ඇත්ත. එහෙම නඩු දාන්න එනවනම් channel 4 නාලිකාව වෙනේ මම කතා කරනවා මොකද හේතුව මේ ඔය කියපු එකක්වත් වැරදි නැහැ. මොකද ඕවා එළියට එන්න ඕනේ දේවල්. එතකොට මනුෂ්‍ය නානාකාරයි කවුද හරියින් ප්‍රනාන්දුයි මේ මේ ගිරිය කඩාගෙන කෑ ගැහුවා මේ පැත්තේ ඉද්දි දැන් අනිත් පැත්තට ගිහිල්ලා ඒගොල්ලෝ වෙන දෙයක් කියනවා හරි එතකොට මනුෂ්‍ය නානාකාරලා හරියින් ප්‍රනාන්දුලාට එතකොට තියෙන්නේ රයිට් වෙන කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ මේකට නියම ඉන්කුවරයක් කරන්න ඕනේ හැබැයි ලංකාවේ පොලිසියේ අය නෙමෙයි ලංකාවේ පොලිසිය ගන්න ඕනේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ස්ථානමාරු කරා 22 නෙලදාරි WPC ටයිප් කරපු WPC තාංශ කරා. ආ හිතන්න කොහොම මේ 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 පාස්කු ප්‍රහාරයට රාජපක්ෂලාගේ මේ තිබිච්ච සම්බන්ධේ ටයිප් කරපු WPC වාහන එලවපු රියදුරු ඔහුත් තාංශ කරා. ඒ ලයිස්තුවම තියෙනවා මගේ ළඟ. මම ආයේ මම ලයිස්තුවක් ඇතුවා කියන්නේ. ඒ සියලු දෙනා තාංශ කරා. ASP ලා SSP ලා සාජන්ලා රාලහමිලා සියලු දෙනා යවුවා. එහෙම තිය කෙරුවේ රාජපක්ෂලා සම්බන්ධයක් නැත්තම් එහෙම නොවුනා නම් ගෝඨාභය රාජපක්ෂ මොනවද කිව්වේ අපි ආව ගමන් මේක අල්ලනවා ඒකේ හින්දා තමයි කාදිරළ උන්නාන්සේ කිව්වේ මේකට ජනතාව විදියට අපි ඉල්ලන්නේ එච්චර ගෝඨාභය රාජපක්ෂ රටේ නායකයා විදියට රාජ්‍යන දැන් අපි රනිල් වික්‍රමසිංහට විරුද්ධයි කියලා අපි රටේ නායකයාගෙන් ඉල්ලන්නේ ඒ වගේ දෙයක් තමයි එදා කාදිරළ උන්නාන්සේ ඉල්ලීමක් කරා රටේ රාජ්‍ය නායක වශයෙන් ඔබතුමා මේක කරන්න කෙරුවේ නැහැ ඒක එයා කෙරුවේ මොකද ඇත්තටම අර මේ ඔබ දකින්නදී ඔය ඔය සිද්ධි සියල්ලට මිස්සෙල්ලා මම හිතන්නේ අනුරාධ දිසානායක මන්ත්‍රීවරයා කිව්වා ඔහු කිව්වා මේ දඩේම කරපු මිනිහා අර දඩේම කරේ තියාගෙන යනවා කියලා. ඒකනේ කරේ ඇත්තටම නේ අවසාන end of the day ඒක තමයි. ඒක පේනවා ඉතින් යනකොට කවුද කරේ තියන් ගියේ අද වෙනතුරු රාජපක්ෂලා මේ ඉන්නවා.
ඔකට මේ මේ මහින්ද ඉතිහාසය කවදාවත් රාජපක්ෂ චෙක් මහත්තයක කරන්න බෑ. සම්බන්ධයක් නෑ නේ. මහින්ද රාජපක්ෂ මහත්තය කියන්නේ බොහොම සිංහල බෞද්ධ නායකයෙක්නේ අජිත් ධර්මපාල මහත්තයා. මහින්ද රාජපක්ෂ ඔය ඔතන වෙච්ච හැම දෙයක් මගේ මම එකක් ඔබට කියන්නේ ඉතාලම වගකීමේ. මහින්ද රාජපක්ෂ නොදෙන ගෝඨාභය රාජපක්ෂට අහින්නවත් බෑ. මහින්ද ඔය බෝම්බේ පුපුරන දවසේ මම ඔබට කියන්න ඔබට ඔබ ළඟ තියෙනවා නෝවා දාලා පෙන්නන්න මිනිස්සුන් ඒක ලොකු සමාජ සේවයක්. ඔය බෝම්බේ පුපුරන දවසේ මහින්ද රාජපක්ෂ ඔතෙන්නේ කඩාන බිඳකට යනවා. කඩාන මම දැක්කා මේ ටීවී එකේ ඔයා බලන්න. මහින් සාමාන්‍ය අපේ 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 පපුවට දැනුනේ ඒක නිකන් මේ මේ ජනතාව වෙනුවෙන් මම මම PSO විදියට ඉඳලා තියෙනවා. ඒ කියන්නේ personal protection මේ මේ bodyguards විදියට මම සේවය කරලා තියෙනවා. එතකොට අපේ එකක් තියෙනවා සිද්ධියක් වුණොත් එතෙන්න රාජ්‍ය නායකයෙකුට හෝ කාටවත් යන්න දෙන්නේ නැහැ. ඒ මොකද හේතුව ඒ නායකයා හෝ mantriවර ඇමතිවරයාගේ ආරක්ෂාව පළවෙනි එක දෙවෙනි එක සිද්ධිය තිබුණු ස්ථානයේ තියෙන සාක්ෂි විනාශ වෙනවා. එයාට පෑගිලා විනාශ වෙනවා. එයා අත ගන්නවා. එයා ඊට පස්සේ කහිනවා. මේවා ඒකෙන්ද ඔයක් උන්න නම් තේරෙන්නේ නැහැ ඕවා. අපි ඒ හින්දා තමයි ප්‍රොටෙක්ට් කරන්නේ. මේ අපරාධයක් වෙච්ච ගමන් බර පටි දාලා ඒක කව කරන්නේ ඒකයි. මොකද ආගන්තුක දෙයක් එතෙන් නැති නොවෙන්න. හා දැන් මම ඔතෙන් ගියොත් මගේ සපත්තුවේ තියෙන දේවල් එතෙන් යනවා. එතන දේවල් මට එනවා. ඒක නොවෙන්න. ඝට්ටනයක් නොවෙන්න තමයි ඒක අයින් කරන්නේ. එතකොට මේ වගේ තැනකට කඩාගෙන මිදඟට ගිහිල්ලා තපුවට අත තියලා අපි මේක මුදා ගන්නවා කියලා මොකද්ද උනේ? යහපාල නාණ්ඩුව ක්‍රමානුකූලව රටේ ලෝ ඇන් ඕඩර් හැමීට හදාගෙන ඒව කරගෙන ආවනේ. ටුවරිසම් ඔබ කතා කරලා බලන්න රටේ ආර්ථිකය යම් මට්ටමකට ආවා. රට හොඳ තත්ත්වයකට ගෙනාවා. ඒක කාටවත් නෑ කියන්න බෑ මොන ප්‍රශ්න තිබුණත්. අපිට මොන ප්‍රශ්න රනිල් වික්‍රමසිංහ ආණ්ඩුවත් රනිල් වික්‍රමසිංහ කියන පුද්ගලයා සහ මෛත්‍රීපාලත්වයේ මොන ප්‍රශ්න ආවත් ඒ දෙන්න හැපි හැපි මේවා ගෙනාවා. ගෙනාපු එක තව ටික කාලයක් ගියා නම් රාජපක්ෂලාට ওই දේශපාලන ඉවරයි. ඒ හින්දා තමයි මේ රටේ කලබලය. මොකද යුද්ධයක් තියෙන තැන තමයි රාජපක්ෂලා හිටියේ වීරත්වයේ. ඒක තමයි මේගොල්ලෝ කරේ. මහින්ද රාජපක්ෂ ඔතෙන් ගියේ ඉස්සෙල්ලම යනකොට මිනිස්සුන්ගේ මොකද මේ යුද්ධේ බේරගත්ත නායකයා ආවා කියලා පත්තර පිටුවනම් පිරුණේ. මේ රාජපක්ෂ මහින්ද රාජපක්ෂ නොදන්නේ නේ. එයා හොඳටම දන්නා මේක පුපුරනවා කියලා. ශිරන්ති දන්නේ නැද්ද මොකද? ශිරන්ති දන්නවා. ඔය නාමල් රාජපක්ෂ අද බබා මුන්ට හෙන හත ගන්න ඕන කරපු අපරාධෙට. මම නම් කියන්නේ ලංකාවේ නීතියක් නැහැ. එකම දේ සබහාධර්මී මම කතෝලික සමස්ත කතෝලික බැතිමතුන් එක්ක සහ ශ්‍රී ලංකා වාසී සියලු ආගමිකයන්ගෙන් ඉල්ලන්නේ හැමදාම පොල් ගෙඩිය ගහන එක ගහන්න උන්ව විනාශ වෙලා යන්න කියලා. නිකම්ම කරන්න දෙ මොකද මේ ඔබතුමා නේද channel 4 එකේ මේ වාර්තා වැඩසටහනට තොරතුරු දුන්නේ? නෑ මම ඇත්තටම මං තොරතුරු දුන්නා නම් මගෙන් තොරතුරු ගත්තට මම දෙනවා in detail A to Z දෙනවා මම. ඔයි මෙහා ගිය දේවල් මම ගත්තේ නෑ. මගේ මම එහෙමනම් දෙනවා මේ එකේ කොහමද ඔය chain එක කියන එක. ඒක මොන විදියකට හරි සම්බන්ධ මොකද channel 4 එකේ ඇත්තටම මේ අනිත් ධර්මපාල මහත්තයා දැන් ওই තියෙන තොරතුරු ඔබ ළඟ බොහොමයක් තොරතුරු තියෙනවා කියලා අපි දන්නවා සහ ඒවා තහවුරු වෙන අවස්ථාවන් ඔබතුමා අපිට පෙන්වලා තියෙන පෞද්ගලිකවත් ඔබතුමා ඇයි මේවා දෙන්නේ නැත්තේ මේ රටේ නීතිය ක්‍රියාත්මක කරන්න සහ දෙවනි කාරණය කවදා වෙයිද ওই පාස්කු ප්‍රහාරය හෝ මේ කියන ඔබ අතේ තියෙන ওই දේවල් හෙළිදරව් වෙන්න මේ රටේ ජනතාවට මම එකක් හිතනවා මගේ ජීවිත කාලේ මගේ ජීවිත කාලේ මට පුළුවන් වුණොත් ඔය පාස්කු ප්‍රහාරේ අපරාධකරුවෝ කවුද කියලා මගේ ඇස් දෙකෙන් කවදා හරි දවසක උසාවියේදී දකින්න ඒක තමයි මම හිතන්නේ මගේ ජීවිතේ මම ලබන ලොකුම සතුට. මොකද අපි මේ දැන් ඇත්තටම අපි මේ මහන්සියෙන් වෙන දෙයක් නෙමෙයි අපිට මොනවා ලැබිලා නෙමෙයිනේ. අපිට කිසිම දෙයක් ලැබිලා නෙමෙයි අපිට ලබා ගන්න ඕනෙත් එකම ලබා ගන්න අවශ්‍ය දේ මේ රටවල් වල මම විතරක් නෙමෙයි මේ රටවල් වල ඉන්න අය හීන දකින්නේ ලංකාව ගැන හීන. ඒ හීන දකින්න බෑ. ඒ මිනිසුන් උදේ කෑවොත් දවල්ට කන්න නෑ, දවල් කෑවොත් රාත්‍රීට කන්න නෑ. ඒ වගේම මර බිය කොහෙන් වෙඩි තියලා දායිද දන්නේ නෑ. දේශපාලකින් එක නීතියක්. ළමෙක් ඉස්කෝලේකට දාන්නේ මුළු සමස්ත රාජ්‍ය තන්ත්‍රයම කුණු කරලා ඉවරයි. කුණු වෙලා ඉවරයි. ඕජස් ගලනවා. මේ රටේ කවදාවත් මගේ ළඟ තියෙන තොරතුරු මම දන්න ගොඩක් දේවල් තියෙනවා. කිසි දවසක ඔය දැන් මනුෂ්‍ය නානාකාර අද කිව්වා මොනවද සිලෙක්ට් කමිටි එකක්. මොකද්ද පාර්ලිමේන්තු තේරිකාර සභාවක් දානවා කියලා. ඕක රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව මොනවා හරි වෙච්ච එක මං රනිල් වික්‍රමසිංහ දානවා කොමිටු. මම අහන්න කැමති
බන්ධනාගාර රැඳවියන් මැරුවා. ඔය කවුද මේ මේ IP කෙනෙක් මම නම මතක නැහැ. ඒගොල්ලෝ ගිහිල්ලා මේ බන්ධනාගාර වෙඩි තියලා මැරුවා. ඔය දැන් නෙමිල් රංජන් එහෙම දැන් එයා බන්ධනාගාර අධිකාරී ඉස්සරහට ඉන්නවා. ඔය කොමිටි වල ඔය දාපුවා සේරම කොමිටි දානවා. ලංකාවේ තරම් කොමිටි දාන රටක් ඇත්තටම ඒක නිකන් කොමඩියක් වෙලා දින් කොමිටි කොමඩි වෙලා. අර පිස්සු පූසා උසාවියක් දාලා මතකනේ. පිස්සු පූසා කියලා ශ්‍රේෂ්ඨ අධිකරණ විශ්වකාරවරයෙක් හිටිය රිටයර් වෙච්ච. උසාවියක් දාලා දවල්ට නඩු අහනවා මේ මේ නිස්සංග සේනාධිපති රජයේ සේවකෙක් විදියටත් පැමිණිල්ල බාරගෙන. ඒ වගේ රටක් ඕක. ඒ නිසා මේ කවදාවත් මම ඉල්ලීමක් කරන්නේ ගරු අති උතුම් මල්කම් රංජිත් කාදෙල් හිමිපාණන්ගෙන් කවදාවත් යුක්තිය ඉල්ලන්න එපා ඔය රටේ පොලිසියෙන්වත් ඔය රටේ අධිකරණයෙන්වත්. මොකද ඔය නීතිපති දැන් මේ නීතිපතිනේ සංජය රාජසත්නම් තමයි දැන් නීතිපති. මෙයාම ගිහිල්ලා පිල්ලයන්ගේ සාක්ෂි මෙහෙවන්නේ නැහැ කියලා කියනවා නම් ඒ පිල්ලයන්ට විරුද්ධව නැවත නඩුවක් පටන් ගන්නවා නම් කොහොමද මේව කරන්නේ? අනික රොහාන් ගුණරත්නගේ පොත අර බොරු පොතක් ලිව්වා. ඕකේ ගොඩක් දේවල් තියෙනවා. ඔබ ওই පොත ගැන කියන්නේ කොත් මේ කාලය මදි වෙනවා. ලෝක ඉතිහාසයේ මම දැකලා නැහැ. මම අපරාධ සම්බන්ධව මම විමර්ශනය කරලා තියෙනවා. ඉගෙනගෙන තියෙනවා. කිසිම දවසක ඇකියුස් කෙනෙක් ප්‍රශ්න කරන්න බෑ සිවිලියන් කෙනෙකුට. රොහාන් ගුණරත්න මොන හේතුවකට හෑන්ඩ් කප් දාලා අත් දෙකට මාංචු දාපු සැකකරුවෙක් ප්‍රශ්න කරනවා. අන්න එයාගේ පොතේ තියෙනවා මම මතක නැහැ පිටුව. ඒ පිටුවේ දාලා තියෙනවා. කොහොමද ප්‍රශ්න කරන්නේ? රොහාන් ගුණරත්න කියන්නේ කවුද? මේ ලෝකෙම ලෝකෙම පිළිගන්න එපා කියලා කිව්වේ පට්ටපල් බොරුකාරයෙක් කියපු රොහාන් ගුණරත්න අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ගිහිල්ලා ප්‍රශ්න කරන මම ඒක හොයලා බැලුවා. හොයලා බලපුවාම ගෝඨාභය රාජපක්ෂ තමයි කියලා තියෙන්නේ මෙයාට ඉඩ දෙන්න කියලා. ආ ආ ගෝඨාභය රාජපක්ෂ කතා කරලා එයා පර්සනලි කතා කරලා අජිට කියලා තියෙන්නේ. මෙයාට ඉඩ දෙන්න දෙනවා මේ එයාට කතා කරන්න ඕනේ ඇකියුස් මොනවද කතා කරන්නේ? කතා කරලා ඕනි දේවල් ඒගොල්ලෝ ගත්තා. මේ මේකෙන් ඒගොල්ලෝ සාක්ෂි හදාගන්න ඕන තැන් ඒ වීක් පොයින්ට්ස් කොහොමද කියලා බලන්න. ඇත්තටම සුරේෂ් සලේ, නිලන්ත ජයවර්ධන, දේශබන්දු තෙන්නකෝන්, කමල් ගුණරත්න ඔය සේරම ඉන්න ඕන පිල්ලයන් ඔය සියලු දෙනාම ඉන්න ඕනේ මේ වෙනකොට වැලිකඩ. හරි ඉන්කුවාරයක් කරනවා නම් වෙන මේ සිලෙක් කොමිටි දාන්න විදිය වැඩක් නැහැ. අගමැති මේ නෙවෙයිනේ දැන් දැන් රටේ ජනාධිපති. ජනාධිපතිට යුතුකමක් තියෙනවා හරියෙන් හරියට ඕක කරනවා. අද කාර්දිනල් උන්නාස් කිව්ව දේ එක හරි. නිලන්ත ජයවර්ධන අද කොහෙද ඉන්නේ? පොලිසිය දෙවනියා. ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති පරිපාලන. දේශබන්දු තෙන්නකෝන් බස්නාහිර උතුර භාග ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති. කමල් ගුණරත්න ආරක්ෂක ලේකම්. සලේ කවුද ප්‍රධාන? සලේ මේජර් ජෙනරල් සලේ. සලේට සලේ පාස්කු ප්‍රහාරය ඉතාම හොඳට කෙරුවට රනිල් වික්‍රමසිංහ අවුරුද්දක් එක්ස්ටෙන්ෂන් දුන්නා. ඔන්න දීපු දඬුවම. ඉතින් රනිල් වික්‍රමසිංහලා ඇත්තටම වෙන රටක නම් මේ මේ මට හිතාගන්න මොන වගේ දඬුවම් දෙයිද කියලා. රටේ මේ මේ ලංකාවේ මම හැමදාම කියන්නේ ලංකාව වගේ මම හිතන්නේ ලෝකේ මේ ඒ වගේ නෑ වෙන ජාතියක්. මොකද ඔය වගේ මේ බුදියාගෙන ඉන්න ජාතියක් කොහෙවත් නෑ. ඔයා හිතන්නකෝ මේ පාස්කු ප්‍රහාරයේ මහා මොලකාරේ සලේ තමයි පැහැදිලිවම උතන හිටියේ, වෙන කවුරුත් නෑ. දැන් තව තර්කයක් ගෙනවා. මම දැක්ක මේ සලේ කියනවා මම හිටියේ මැලේසියාව කියලා. මැලේසියා නෙමෙයි, ওই බෝම්බ පුපුරනකොට සලේ හිටියේ මේ ඉන්දියාවේ. මොකද සලේ පණිවිඩයකුත් යවලා තියෙන රෝ එකට රෝ එකේ කෙනෙකුට එයා රෝ එකේ කෙන අහලා තියෙනවා මොකද්ද දැන් වෙන්නේ කියලා. ඐ ඔල්සෝ වොච් ද සිටුේෂන් කියලා. යා ඒ වගේ කොමියුනිකේෂන් එක ඉඳලා තියෙනවා. මේක මේ මේගොල්ලෝ හිතනවා නම් ඒගොල්ලෝ ඉන්ටෙලිජන්ට්. එතකොට ඔය මැලේසියාවේ හිටියා කියන කතාන්දරේ බොරුවක් කියන එකද ඔබ සඳහන් කරන්නේ? නෑ, මැලේසියාවට අනුයුක්තව එයා හිටියා. මැලේසියා එක බොරුවක් නෙමෙයි. මැලේසියාවේ තානාපති, ශ්‍රී ලංකා තානාපති එවකට මුසාමි. දැන් මෙතන ආණ්ඩුකාරය මැලේසියාවේ තානාපති ඉන්නකොට මුසාමි ළඟට තමයි සලේව දැම්මේ. සලේ එතන ඉන්න ගමන් මැලේසියාවේ ඒගොල්ලෝ ඉන්න ගමන් සලේ ගියා වැඩිදුර අධ්‍යාපනයකට රෝ එකේ ඉන්ස්ටිටියුට් එකට. එතකොට එදා ওই බෝම්බ පුපුරන දවසේ සලේ හිටියේ ඉන්දියාව. ඒක ඒක මම දන්නවා ඉන්දියාව හිටියේ විදියට. මොකද මම ඒ ගැන හොයලා බලනකොට යම් කිසි තැනකින් මට දැනගන්න හැමෝම ඔව් එයා එතන තමයි හිටියේ කියලා. ඉතින්
ඔය මේකේ මේ මේ channel 4 එකේ සම්බන්ධව ඔබ ඇහුවේ ඔන්න ඔය කතන්දරේ. ඔය කතන්දරේ එක කොටසක් ඔය එක කොටසක් කිව්වේ. अतर मे अभी दनगण नोनी दब ओ कियन कारण हेमे का चैनल फो एके अभी यं प्रमाण कट ओब यमुकरण सामजमाद्य पणिवीड हेमे का वगे बलन अयनिषा अभी दैक् मे चैनल फो नालिका वेडसरहन अतुले कथावेच कथांदरवलट इहागी दबलगती नव सा उब मीट पिर ये बहु देवाल एलियट अरांगलती है नयनिषा तमय अभी तमाज वग की मक्तियनवाने मे අජිත් ධර්මපාල මහත්තයා ඔබට වගේම මෙරටේ පුරවැසියෝනේ අපි අපිත් ආසයි ලස්සන ජීවිතයක් ගෙවන්න. ඒ වෙනුවෙන් තමයි මේ වැඩසටහන මේ විදියට ගොඩනැගුවේ. අපි දන්නවා බොහොම මහන්සියෙන් වැඩපල කරලා නිවාඩු පාඩුවේ ඩිංගක් නිදා ගන්න ආපු වෙලාව තමයි ඔබතුමා අපිට දුන්නේ. කමක් නැද්ද ඇත්තටම? දැන් ඇත්තටම දැන් රෑ. දැන් මේ මේ ගෙදර ගැටි නිදි දැන් මම හෙට උදේ වැඩ දෙන්නත් ඕනේ. මේ නමුත් නමුත් ඇත්තටම තම සතුටින් අපි මේ කරන්නේ සමාජ සත්කාරයක්. මොකද මේවා මේවා මිනිස්සුන්ට මම එකම දේ කියන්නේ දෙයියන්නේ නාමෙන් රාජපක්ෂලා දෙන ගුලි කණ්ඩෙපා. ඒවත් සම්පූර්ණ පට්ටපල් බොරු. මොකද channel 4 නාලිකාවෙන් ඔය කියපු දේ 100%ක් ඇත්ත. ඒක බොරුවක් නෙමෙයි. ඒ කියපු දේවල් වලට ඕනි තරම් සාක්ෂි තියෙනවා. ඒවා එළියට එයි ඉන්කුවාරි එකදී. මේක ඇයි ඔය සිලෙක් කමිටි දාන්න ඇයි මේගොල්ලෝ සේරටෝම මේවා කරන්න ඕනේ නැහෙනි ඔය කවුරු තනන්න ඕනේ නැහැ රයිට් අපි ගෙන්නනවා ස්කොට්ලන්ඩ් යාඩ් ගෙන්නන්න ස්කොට්ලන්ඩ් යාඩ් එහෙම නැත්නම් මේ FBI මොකක් හරි ජාත්‍යන්තර කාර්යාලුණාන්සි පහදලා එදා ඉඳන් කිව්වනේ ජාත්‍යන්තර පොලිසියකින් කරන්න දෙන්න එතකොට අපිටත් එන්න පුළුවන් එහෙම නැත්නම් පොලිසිය අපේ ඉන්නවා හොඳ ටීම් ඇත්තටම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අය ඉන්නෝ ඒගොල්ලෝගේ තව ලංකාවෙන් ටීම් එකක් දාලා මේ කොන්බයින් ටීම් එකක් දාලා ඒ කොන්බයින් ටීම් එකට දෙනවා මේක කරන්න ඉන්කුවරි කරන්න බරයි දැන් වෙන කිසි දෙයක් ඕනේ නැහැ මම මනුෂ්‍ය නානාකාරයි ඔය හරින් ප්‍රනාන්දුයි දැන් කියනවානේ සිලෙක් කමිටි ඕනේ නැහැ ජනාධිපතිවරයාට පුළුවන් මේක ඇත්තද බොරුද කියලා බලන්න ජනාධිපති විශේෂ විමර්ශන කොමිෂන් සභාවේ වාර්තාවේ තියෙනවා निर्देश एक दीला तीनों निर्देश कल यु देवा ये टीक कर किसी दे कोण इतपोट खुरा कऊद के निकम में ही लेट है ना आए तेनती आए दस काम अजी दर बल मारते राइट थैंक यू वेरी मच बहुत मिस्टर जी अभी उन्हें लाभ कर थैंक यू फुल फेस